හැපි පෙට් එක ඔබ එකතු වෙලා ඉන්නේ. ඉතින් හැපි පෙට් තුලින් තවත් අලුත් සෙග්මන්ට් එකක් තමයි ඔබට සමීප කරන්න සූදානම් වෙන්නේ. සුපුරුදු විදිහටම අපේ වෛද්‍යවරයා අපිත් එක්ක ඉන්නවා. ජාතික සත්වෝද්‍යානයේ හිටපු පශු වෛද්‍ය ජගත් ජයසේකර මහත්මයා. ඔබට ඉතාමත් පැහැදිලිව අපි අහන ප්‍රශ්නෙට පැහැදිලි පිළිතුරක් ලබා ගන්න හැකියාවක් තියෙනවා ડોක්ටර්ගෙන්. දැන් මට හිතුණා මෙහෙම දෙයක්. සුරතල් සතුන්ට බොහෝ දෙනෙක් ආදරය කරනවා. සුරතල් සතුන් බොහෝ විට නිවසේ හදනවා. දැන් අපි බහුලව කතා බහ කරන්නේ ડોක්ටර් බල්ලෝ පූසෝ ගැන. සාමාන්‍යයෙන් බහුලව අපි හදන සත්තු. හැබැයි මේ කාලේ වෙනකොට පොඩි රැල්ලකුත් හැදලා තිනවා මේ ගිනි පිග් කියන සත්තු කොට්ටාශය හදනවා. ඊටමත් කුඩා රට මීයෝ නේද මේ ගිනි පිග් කියලා කියන්නේ. දැන් ගිනි පිග් කෙනෙක් හදනවා නම් දැනගත යුතු කරුණු කාරණා මොනවාද? ඔව් ඇත්තටම දැන් අර හුඟක් වෙලාවට දැන් සාම්ප්‍රදායිකව හදන අපි බල්ලන් නැත්නම් පූසන් වගේ සතුන්ට අමතරව අපි කියන එක්සොටික් ඇනිමල් කියලා කියනවනේ. ඒ කියන්නේ මේ ඊට වඩා පිටින් ඉන්න සතුන් සුරතල් ආකාරයෙන් හදන සතුන් ලෝකේ දැන් අතර ගත්ත ලෝක පරිමාණයෙන් අපිට හදන්න ඇති ගොඩක් සත්තු හදනවා. ස්පයිඩර්ස්ලා, මකුළු වර්ග, රෙප්ටයිල්ස්ලා, විෂ නැති සර්ප වර්ග ඒ වගේ හදන රටවල් ගොඩක් යුරෝප් වල හිම හුඟක් ඒක හොබි එකක් හැටියට කරනවා. ඒ වගේම විවිධාකාරයේ වෙනස් සතුන් වර්ග. දැන් සමහර සත්තු විශේෂ අපිට ලංකාවේ දකින්න නෑ ඒවා ඒ රටවලට අදාළ ඒවා. නමුත් ගිනි පිග් කියන සත්වයා ගත්තම ලංකාවේ කොමන්ලි දැන් බහුලව බල්ලෝ පූසන්ගෙන් පරිබාහිරව හදන සත්තු අතර හරි ජනප්‍රියයි. මොකද එහෙම සත්තු අපිට ඉන්නවා ගිනි පිග් ඉන්නවා, හාවෝ ඉන්නවා, හැම්ස්ටර් කියලා වර්ගයක් තියෙනවා කුඩා මීයෝ වර්ග. එතකොට ඒකේ විවිධාකාර ප්‍රභේද තියෙනවා. කුරුළු වර්ග ඒව ඔක්කොම තියෙනවා. නමුත් ගිනි පිග් සතාට ඒ අය අතරින් වැඩි ප්‍රවණතාවයක් තියෙනවා හදන්න. ඉතින් ඒ සතා අතර කලින් කිව්වා වගේ සිංහල භාෂාවෙන් රටමීය කියලා පොදු ව්‍යවහාරේ භාවිතා වෙනවා. ඒතර මේ සතත් ශීරපායි සත්වෙක් රොඩෙන්ට්ස් වර්ගයට අයිති වෙන එක අපේ මීයන් ලේනුන් අයිති වෙන කුලයට තමයි අයිති වෙන සත්තු විද්‍යාත්මක ගත්තම. ඒතර මේ සතුන් හදන්න පෙළඹිච්ච හේතු කීපයක් ඇතුළත දැන් මේක වර්ධනය වෙන්නේ. එකක් තමයි දැන් ඉඩකඩ සීමා වෙලා හුඟක් වෙලාවට ඇපාර්ට්මන්ට්ස් වල. ඒ කියන්නේ කුඩා ප්‍රමාණයේ නිවාස වල හරි ඇපාර්ට්මන්ට්ස් වල හරි තමයි ගොඩක් වෙලාවට සමහර අලුත් කට්ටිය ජීවත් වෙන්නේ. එතකොට ඒ කුඩා දරුවන්ට සහ ඒ ඉන්න අයට තමන්ට සුරතල් සතෙක් අනිවාර්යයෙන්ම හැදීමේ තියෙන අර ආසාව සහ ඒක මානසිකවත් හොඳ නිසා ඒකෙදි දැන් බල්ලෝ හැදුවොත් ගොඩක් බුරන සද්ද එනවා, ඩිස්ටර්බ් වෙනවා, පූසන්ගෙන් එහෙට මෙහෙට යන ප්‍රශ්න එනවා. ඒතකොට දැන් කුඩා සතෙක් හැදුවම ගිනි පිග් කර රැබිට් කෙනෙක් හරි ඒ තත්ත්වයන් මග අරගන්න පුළුවන්. කුඩා ඉඩක් තමයි වුණ වෙන්නේ. ඒකත් හිතලා තියෙනවා. ඒක නිසා ඒකත් ජනප්‍රිය වෙලා තියෙනවා. ඊට අමතරව සතාට මෙමිච්ච එක්තරා විශේෂක සුන්දරත්වයක් තියෙනවා. හුඟක් වෙලාවට දැන් පොඩි ප්‍රමාණෙත් එක්ක. ඉතින් ඒ සතා සාමාන්‍ය ගත්තොත් එimhe ග්‍රෑම් 500, ග්‍රෑම් 800 ඒ වගේ ප්‍රමාණික වගේ දේහ බරක් වර්ධනය වුණාට පස්සේ ඒවා අධික ලෙස ප්‍රජනනය වෙන සතෙක්. ඒ කියන්නේ ගුණණය වෙනවා විශාල වශයෙන්. ඒක නිසා දැන් ඔබ ගිනි පිග් සතෙක් තෝරගන්න නම් මම හිතන්නේ යුවලක් තෝරගත්තොත් ගැහණු සහ පිරිමි සතෙක් අනිවාර්යෙන් මාස 8ක් විතර ගියාම ලොකු ප්‍රශ්නයකට මුහුණ පානවා. මාස 3න් 3 වගේ පැටව දාන තත්ත්වයකට එනවා විශාල ප්‍රමාණයක්. එතකොට පැටව කෙනෙක් දෙන්නේ ඒ වගේ දාන. නමුත් මේක වේගින් වර්ධනය වෙනවා. ඊට පස්සේ අර රුක් සටහනක් වගේ වර්ධනය වෙනවා. කර කියා ගන්න දෙයක් නැති වෙලා. ඒ නිසා හුඟක් වෙලාවට හදනවා නම් සමලිංගිකව. ඒ කියන්නේ පිරිමි සත්තු හෝ ගැහණු සත්තු ජෝඩුවක් හැදුවොත් ඒක හොඳයි. ඒ බෝවීම පාලනය කරන්න. එතකොට ඒකට හේතුව තමයි එතකොට බෝවීමක් සිදු වෙනවා. නමුත් ඒ සතාට තනියකුත් නැහැ. සහකාරයෙක් හෝ සහකාරියෙක් ඉන්නවා. ඒ සමලිංගිකත්වයෙන් දෙන්නේ. විෂමලිංගික තත්ත්වයේ දෙක නෙවෙයි. නැත් ඒතර අභිජනනය පාලනය කරගන්න. එහෙම නැත්නම් විෂමලිංගික තත්ත්වෙන් අපි ගැහණු පිරිමි සතේ තෝරගත්තොත් ඒ නිසි වයසට එනකොට උපත් පාලන ක්‍රමවේදයන් තියෙනවා. ඒ සතුන්ගේ. ඒතකොට හෝමෝන ආකාරයෙන් පාලනය කරන්න පුළුවන්. නැත්නම් සියුම් ශල්‍ය කර්මයක් මගින් මේ ගැහණු සතා හෝ පිරිමි සතා වඳභාවයට පත් කරන්න පුළුවන්. ඒතකොට ඒ ශල්‍ය කර්මෙන් හෝ රසායනික ක්‍රියාවලියකින් ඒ තත්ත්වෙන් පාලනය කරගන්න පුළුවන්. එතකොට එහෙමත් එක විදියක්. ඒක පළවෙනි දේ අර බෝවීම් පාලනය කරන්න. ඊළඟට අපි ආහාර ගැන ගත්තොත් මේ සතුන්ට අර කලින් අපි වැඩසටහන වල කතා කරා වගේ මේ සත්ව කොට්ටාස් වලට සුවිශේෂී වෙනස්කම් තියෙනවා. දැන් ගිනි පිග් සත්වය ගත්තොත් එහෙම අපි ගත්තොත් මීයා වගේ දැන් අපි ඉන්න ගෘහාශ්‍රිත වෙන මීයෝ සයි සතු ඕන දෙයක් කනවානේ. එහෙමනේ අපි ගත්තොත් මේ රොඩෙන්ට්ස් ලගේ ප්‍රධාන ආහාරය තමයි ශාක වර්ග සහ එතකොට තියෙන මුල් වර්ග ඒ වගේ දේවල් පරිසරයේ තියෙන ස්වභාවික දේවල්. එතකොට ඒ සතුන්ට නමුත් අපි ගෘහාශ්‍රිත වෙන මීයෝ වගේ සතු ගත්තොත් හැමදේම සමහරට අපිට හානි කර විදිහට ඕනම දෙයක් ආහාර ගන්නවා. එහෙම තත්ත්වෙ නෙවෙයි. හැබැයි ගිනි පිග්ස් වර්ග වලට ඕනම ආහාරයක් දුන්නොත් කැමත් ගන්නවා. අපි මස් දුන්නා කියලා මස් දුන්නා ඒත් කනවා. ඒ මස් මාළු ඒවට පුරුදු වෙනවා. නමුත් ඒ වගේ සතුන්ගේ කලින් කෝගේ ආහාර මාර්ගය සකස් වෙලා තියෙන්නේ ප්‍රධාන කොටම ශාක මූල කරගෙන සකස් වෙලා තියෙන්නේ. එතකොට ඒ සතුන්ට අපි අනවශ්‍ය පරිදි අනෙකුත් විවිධාකාරයක ආහාර වර්ග දුන්නොත් එම සතුන්ගේ ආයු කාලය අඩු වෙනවා. මොකද ආහාර ජීර්ණයේ ප්‍රශ්න ඇති වෙලා රෝග තත්ත්වයන් නැති වෙනවා. ඒක නිසා හුඟක් වෙලාවට ඒ සතුන්ට ප්‍රධානම අවශ්‍ය වෙන්නේ අපි සලාද කොළ, කංකුම්
ඊට පස්සේ තවත් ඒ සතුන්ටම ආවේනිකව තියෙන අපිට සුරතල් සතුන් විකුණන තැන් වලින් ගන්න පුළුවන් තියෙනවා pellets වර්ග. ඒ කියන්නේ සහ එහෙම නැත්නම් අපිට පුළුවන් කුකුල් කර්මාන්තයට පාවිච්චි කරන පෝල්ට්‍රි ඉන්ඩස්ට්‍රියට පාවිච්චි කරන කියනවා. ඒ කියනවා මේ layer rations කියලා. කියන්නේ විතර දාන කිකිලියන්ට ලබා දෙන කෑම. ඒක ඊටාම චූටි ප්‍රමාණයක් වගේ දවසට දෙන ගොඩක් නෙවෙයි. මොකද ඒකත් වැඩි ඒ අසමතුලිත වුණොත් ප්‍රශ්නයක් වෙනවා. අසමතුලිත වෙන ආකාරයෙන් ප්‍රධාන ආහාරය ශාක වර්ග. එතකොට කංකුම් හෝ ඊළඟට අපි කතා කර මේ සලාද කොළ නැත්නම් කුඩා ප්‍රමාණයේ තනකොළ ඒ වගේ දේවල් පිදුරු ආහාර දෙන්න පුළුවන් තනකොළ වේල් අරගෙන ඒව තමයි ප්‍රධාන වශයෙන් දෙන්නේ. ඊට අමතරව අපි සාමාන්‍යයෙන් ඔය අපි උයන්න පාවිච්චි කරන අපි ගන්න කැරට් ඊළඟට ගෝවා ඒ වගේ දේවල් වල ඉතුරු වෙන කොටස් උයපුව නෙවෙයි ඉතුරු වෙන කොටස් වලින් යම් ප්‍රමාණයක් දෙන්න පුළුවන්. ඒ වගේම අරක විශිෂ්ට ආහාරයක් තියෙනවා. ඒක තමයි ආහාර ලබා දීම. ඒකට සාමාන්‍යයෙන් ඒ සත්තු අර එක දිගටම ආහාර ගන්න සත්තු. දැන් කංකුන් දාටුවොත් ඒක දවස පුරාම ආහාරයට ගන්නවා. එතකොට ඒකේ හානියක් වෙන්නේ නැහැ. නමුත් යම් ඉන්න ප්‍රමාණයට අනුව සකස් කරන ලද දල වශයෙන් ප්‍රමාණයක් තමයි දාන්න. ඒත් ඒක නරක වීම නිසා විවිධ රෝග තත්ත්වයන් එන්න පුළුවන් කූඩු ඇතුළේ නරක වෙනකොට. ඒ වගේම සතුන් හදනකොට අපි විලෝපකකින් පරිස්සම් කරගන්න ඕනේ. හුඟක් වෙලාට පාර්ට්ස්මන්ට්ස් වල නෙවෙයි නම් ඉන්නේ සාමාන්‍ය පොළවේ ඉන්න ගිදරක නම් භූමියේ නම් එතකොට හුඟක් වෙලාට වෙනත් ලොකු මීයන්ගෙන්. එහෙම නැත්නම් පූසෝන්ගෙන් වෙන්න පුළුවන් හානි. ඒ වගේම වෙනත් සතුන් උගුඩු වගේ නිශාචර සතුන්ගේ හානි වෙන්න පුළුවන්. ඒතකොට අභ්‍යන්තරික හදනවා නම් හොඳයි. එහෙම නැත්නම් එළියට ඉරෙලිය එන එක සතාට පැත්තට හොඳයි. ඒතකොට කූඩුවක් ආදියක් අවශ්‍ය වෙනවා එළිය තියෙනවා නම්. මොකද ඇතර සූර්යාලෝකය ලැබෙන එකෙන් හැම රෝගෙම අඩු කරගන්න උදව් වෙනවා. එතකොට ඒ தත්ත්වය ඒ සතගේ භෞතික ආරක්ෂාව සම්බන්ධයෙන්. ලෙඩ රෝග සම්බන්ධයෙන් ගත්තොත් මේ සතු හුඟක් වෙලාවට එන්නේ උදරාබාධ. නැත්නම් ශ්වසන රෝග. උදරාබාධ ගත්තම මම කලින් කිව්වා වගේ අපි නුසුදුසු ආහාර දුන්නොත් උදරාබාධ එන්න පුළුවන්. නැත්නම් ආසාදන තත්ත්වෙන් එන්න පුළුවන්. ඒක ආසාදන තත්ත්වෙන් ආවොත් අපිට මේ සතාට හදිසි තත්ත්වයකදී ඔය බඩ පුරෝදැමීමේ තත්ත්වයක් වගේ ඇතිලා තිබ්බොත් අපිට පුළුවන් අපි ග්‍රයිප් පෝට කියලා කියනවා. අත අසමෝදකම් ස්ප්‍රීත් වගේ 0.3 2ක් වගේ ඉතාම සුළු ප්‍රමාණයක් 0.3ක් හටට දාන ප්‍රථම ආධාරයක් හැටියට. එහෙම නැත්නම් පශුවෛද්‍ය උපදෙසක් ගන්න ඕනේ. මෙව සතුන්ට විශේෂයෙන්ම පශුවෛද්‍යවරයෙක්ගෙන්ම අනිවාර්යෙන් උපදෙස් සරන් ප්‍රතිකාර කරන්න ඕන. මොකද මෙම ගිනිපික් සතුන්ට හාවන්ට වගේම සමහර ඖෂධ මාරාන්තික විසයි. අපි දැන් ප්‍රතිජීවක ඖෂධ ගත්තොත් ලෝකේ ගණනාවක් තියෙනවානේ. එතකොට මේ සමහර ඖෂධ වර්ග ගිනිපික් සතුන්ට දෙන්න බෑ. එම සතුන් මිය යනවා. ඒතොර ඒකෙත් තෝරගත්ත වෛද්‍ය විද්‍යාවෙන් දැනුවත් වෙන ඒ පශු වෛද්‍යවරයෙකුගේ උපදෙස් ප්‍රතිකාරම අවශ්‍ය වෙනවා ආස්නීප තත්ත්වයක් ඇති වුණොත්. ඊට අමතරව අපි එම සතුන්ට සාමාන්‍යයෙන් දැන් අර කලින් සඳහන් කරා වගේ අපි තුමු උණ රෝග තත්ත්වයක් දැනගත්තා කියලා පැරසිටමෝල් දුන්නොත් අර පූසන්ට වගේම මරණ ගෙන දෙනවා. ඒතකොට පැරසිටමෝල් දෙන්න හොඳ නැහැ. ඒතකොට ඒකට වෙනම උණ පාලනය කරන ඖෂධ තියෙනවා. ඒකත් විශේෂ වැදගත්කම මොකද පැරසිටමෝල් කියන්නේ ගොඩක් පොදු ඖෂධයක්. නමුත් මෙම ගිනිපික් වර්ගයේ සතුන්ට රොඩෙන්ට්ස්ට පැරසිටමෝල් දෙන්න බෑ. දුන්නොත් ඒ සතුන් මිය යනවා. ඒකත් දැනුවත් කරන්න ඕනේ. ඊට අමතරව අපි ගත්තොත් මේ උදරාබාධ අමතරව එතකොට උදරාබාධ වෙනකොට පශු වෛද්‍යවරයෙකු විසින් සකස් කරන දෙන ප්‍රතිජීවක ඖෂධ ඇතුළු ප්‍රතිකාර දුන්නම හරියට උදරාබාධ වල කීපයක් තියෙන්න පුළුවන්. සමහර ලාවට බඩ වේලන්න පුළුවන්. කොන්ස්ටිපේෂන්. ඒ කියන්නේ අපි කියනවා මලබද්ධ තත්ත්වයන්. ඒව ඉන්න පුළුවන්. ඒතර ඒකට අපිට පුළුවන් භාවිතා කරන්න අපේ ඒක නම් කියන්න පුළුවන් ලැක්ටියුලෝස් කියලා තියෙනවා. අපි සාමාන්‍යයෙන් මිනිස්සුත් බොනවා බඩ වේලන තත්ත්වයක් ආවොත් දීර්ඝමය අපිට ෆාමසියෙන් ගන්න පුළුවන් ඖෂධයක් තියෙනවා. ඖෂධයක නැත්නම් මේක ලක්සේටිව් එකක්. මේ මල පහ කරන්න පහසු වෙන දියරයක්. ඒකෙන් 0.2 0.3ක් වගේ කටට දාන්න පුළුවන්. අර බෙටි වල තියෙන ඇටට ස්වභාවය නැතුව ලොකුවට ගොඩාක් උත්සාහ කරමින් දාන තත්ත්වයක් වෙනවා. මලබද්ධ තත්ත්වයක් වෙනවා. එහෙම නැත්නම් වෛද්‍ය ප්‍රතිකාර ගන්න වෙනවා. තුන්වෙනි එක තමයි අපිට ගත්තොත් ශ්වසන රෝග. ශ්වසන රෝග කියලා තමයි වර්ෂා කාලයට. වර්ෂා කාලයට අර හිරිකඩ එනවා කියන්නේ ඒ වගේ තත්ත්වයන්ට කූඩුව ලක්ුණොත් හරි වාතයේ තියෙන ආර්ද්‍රතාවයේ තත්ත්වයන් වෙනස්කම් නිසා ඒ සතුන්ගේ ශ්වසන රෝග එනවා. එතකොට ඒක නියුමෝනියා තත්ත්වයට පවා වර්ධනය වෙන්න පුළුවන්. නියුමෝනියා තත්ත්වයට වගේ වර්ධනෝ ගිනිපික් වගේ කුඩා සතුන්ට ප්‍රතිකාර කරගන්න අමාරුයි. මිය යන අවස්ථා වැඩි. ඒ නිසා කිවිසුම් මරනවා නම් නාසයෙන් සොටු දියර පිට වෙනවා නම් එහෙම නැත්නම් අක්‍රියව ඉන්නවන එක තැනකට වෙලා ඒ වගේ තත්ත්වයන් තිබ්බොත් ඒ ශ්වසන රෝගයක් කියලා අනුමාන කරනවා. ශ්වසනයේ තමන්ගේ සුරතල් සතාගේ සාමාන්‍ය ශ්වසනයේ රිද්මේ වෙනස පේනවා තමන්ට. එතකොට වේගෙන් වෙන තත්ත්වයන්. ඒතර ඒව නිර්ණය කරා මේ ශ්වසන රෝගයක් කියලා දැනගෙන ඒතර අපි ශීත ආහාර දීමින් වළකින්න ඕනේ පළවෙනි දේ. ඊට පස්සේ අපිට විටමින් C වගේ දෙයක් අපිට කුඩු කරලා එයා බොන වතුරේකට ප්‍රමාණයක් දාන්න පුළුවන්. වතුර මිලිලීටර් 200කට විටමින් C මිලිග්‍රෑම් C පොඩි පෙත්තෙන් එකක් විතර වගේ කුඩු කරලා දාන්න පුළුවන්. නැත්නම් ඒකට වෙන විටමින් වර්ගයක් තියෙනවා. නමුත් එහෙම තත්ත්වයන් එන්න වැඩි වෙනවනේ අපි පශු වෛද්‍ය ප්‍රතිකාරයක් ගන්න ඕනේ. එතනදිත් අර ප්‍රතිජීවක ඖෂධ තෝරා ගැනීමකින් තමයි ලබා දිය යුත්තේ සමහර වර්ග දෙන්න බැරි නිසා. ඊළඟට සමී රෝග.
ගිනිපික් සතුන් හුඟක් වෙලාවට මේ රට මෙන සමී රෝග ඇති වෙනවා. අපි දැන් ওই බල්ලන් බල්ලුන්ගේ ඇති වෙන අපි සාමාන්‍ය හරිය කියන කටුව කනවා කියන්නේ මේන්ජ්. එතකොට මයිට්ස් ඉන්ෆෙස්ටේෂන් මයිට්ස් කියන පරපෝෂිතයාගේ ඇතිවන තත්ත්වයන්. එතකොට ඒ තත්ත්වයන් වලටත් එන්න පුළුවන් මේ සතුන්ට. ඒක එන්න පුළුවන් පසේ සහිත මීයෝ හැසිච්ච පසක මෙයත් හැසුනොත් එන්න පුළුවන්. ඒ ආවට පස්සේ අපිට පැහැදිලිව පේන සම කසනවා ලෝම යනවා අර රෑෂ් එකක් හැමේ රෝග තියෙනවා. ඊට දිලිර රෝග තත්ත්වයන් එන්න. එතකොට අර කටුව කන ආදී මයිට්ස් තත්ත්වයේ මේන්ජ් ඉන්ෆෙස්ටේෂන් එකක් ආවොත් ඒකට අනිවාර්යෙන් පශු වෛද්‍ය ප්‍රතිකාරයක් ලබා ගන්න ඕන. ඒවට අදාළ කරන ඉන්ජෙක්ෂන්ස් වර්ග තියෙනවා. ඊට අමතරව දිලිර ආසාදන බහුලයි. තෙතමනේ සහිත පරිසරයේ ඉන්නවනේ අපිට ඉන්න කූඩුවේ හැමතැනම වතුර හැලිලා. එයා නැත්තම් ගුල් හාරගෙන වගේ ගිහිලා බිමේ ඉන්නවනම් කූඩුවක ඉන්නවනම් උනත් හරියට පිරිසුදු කරෙන්නේ නැත්නම් ඉතින් පිරිසුදු කරන එක නිතරම කරන්න ඕන. ඉවත් වෙච්ච කංකුම් පාවිච්චි කරපුවා අයින් කරන්න ඕන. ඒතර මේ වගේ තත්ත්වයන් තුළදී හැමේ රෝග වලට හැමේ රෝග වල තියෙන දිලිර ආසාදන වලට ආලේප කරන ඖෂධ වර්ග සහ ප්‍රතිකාර තියෙනවා. ඒවටත් පශු වෛද්‍ය ප්‍රතිකාර ලබා ගන්න පුළුවන්. ඊළඟට අර තවත් දෙයක් තියෙන මේ සතුන්ගේ දත් අනවශ්‍ය විදිහට වැවෙන්න පුළුවන්. ඒ සතුන්ට අර මං කිව්වා වගේ ශාකමය ආහාර අඩුවෙන් ලැබුණොත් ඒ වුණොත් දත් කපන්න සිද්ධ වෙනවා. ඒතර දත් කපන්න නිර්වින්දනය කරන්න වෙනවා. ඒක ටිකක් අවදානම් සහිත තත්ත්වයක් කුඩා සතෙක් නිසා. ඒ නිසා හොඳටම යාට ආහාර සුදුසු ශාක වර්ග වලින් දෙන්න ඕනේ. ඒතර දත් ගෙවීමට ලක් වෙනවා. ඒතර අපිට මේ වගේ අනවශ්‍ය මැදිහත් වීමට ලක් වෙන්න ඕන වෙන්නේ සතාට අවදානම් සහිත තත්ත්වයන්ට. ඊට පස්සේ තවත් ගත්ත රෝග තත්ත්වයන් වයස්ගත වෙනකොට පැරලිසිස් වෙන එක කියන්නේ අංශභාග තත්ත්වයන් වගේ ඇති වෙන්න පුළුවන්. ශ්වසන ස්නායු රෝග තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඒවා ඉක්මවන්න පුළුවන් වයසට අනුව ගැලපෙන ගිනිපික් වගේ සතුන් ලබා දෙන විශේෂ විටමින් වර්ග තියෙනවා. ඒවටත් පශු වෛද්‍ය උපදෙස් ලබා ගන්න පුළුවන්. එන්නත් කරන්නේදී පැහැදිලි කරන්න ඕන අපිට අර බල්ලන්ට වගේ ගොඩක් එන්නත් වර්ග නැහැ. නමුත් එයන් නිතර අතපත කාන කෙනෙක් නම් බාහිර පරිසරයට යොමු වෙන සතෙන් නම් ගිනිපික් ජල බීතිකා නිවාරණ එන්නතේ දෙන්න පුළුවන්. ඒක පශු වෛද්‍ය උපදේශ සහිත පශු වෛද්‍යවරයෙක් විසින් ලබා දෙනවා. ඒක අවුරුද්දක් පාසා දෙන්න පුළුවන්. ඒ වගේ නිතර අපි හැන්ඩල් කරන සතෙන් මොකද ශීලපය සතෙන් නිසා ජලබීතිකා රෝගය ඒ සතාට කොහෙන් හරි වැළඳුනොත් එන්න පුළුවන්. ඒක අවදානමක් තියෙන නිසා ඉතින් ඔය සුන්දර සතෙක් ලෝකේ විවිධ වර්ග තියෙනවා. ලෝමදිග ගිනිපික් වර්ග ඉන්නවා, කොටායි ඉන්නවා, විවිධ ආකාරයේ ඉන්නවා. මම හිතන්නේ ඔබට අන්තර්ජාලය ඔස්සේ ගැන බලා ගන්න පුළුවන්. සාමාන්‍ය ආයු කාලය කොහොමද ගිනිපික්? ආයු කාලය සාමාන්‍යයෙන් ඇත්තටම අර බල්ලු පූස වගේ ගොඩක් නෑ. අවුරුදු 6-7 වගේ කාලයක් තව පරිමුණ ජීවත් වෙන කෙටි ආයු කාලයක්. ඉතින් ඒකේ දුකක් ඇති වෙනවා කෙටි ආයු කාලය නිසා. නමුත් ඉතින් හුඟක් වෙලාවට හීලා බවකුත් තියෙනවා. නම් දාපුව අපි දැකලා නම් දාලා කතා කරලා තමන්ගේ ළඟට එන ගිනිපික් වර්ගයක් ඉන්නවා එහෙම. ඒකට තේරෙන යම් ප්‍රමාණයක් පොඩි රීතියට. සතුන්ට ආදරේ ඔබ ඉතින් ගිනිපික් කෙනෙක් හදන්න හිතාගෙන හිටියනම් එහෙම නැත්නම් ගිනිපික් කෙනෙක් ඔබේ නිවසෙත් ඉන්නවා නම් ඔන්න ඉතින් මේ කිව්ව කරුණු කාරණා බෙහෙවින්ම වැදගත් වෙනවා. ඒ නිසාම තමයි ඉතින් හැපි පෙට් විශේෂණයෙන් අපි හැමදාම වගේ ඔබත් එක්ක බෙදා හදාගන්නේ මේ සොරතල් සතුන් ගැන. තවත් දවසක අපි හැපි පෙට් විශේෂාංගයකින් හමුවෙමු. එතෙක් ඔබට මතක් කරනවා හැපි පෙට් SL කියන YouTube නාලිකාවත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා. ඒ වගේම තමයි අපි සටහන් කරනවා ડોක්ටර්ව සම්බන්ධ කරගත හැකි දුරකථන අංකයක්. ඒ වගේම ලිපිනේ ඒ සම්බන්ධෙනුත් ඔබට පුළුවන් කමක් තියෙනවා තොරතුරු දැනගන්න WhatsApp කරලා ඒ විස්තර අහන්න. ඉතින් ওই දේවලුත් මතක් කරන ගමන් තමයි අදට මේ සෙග්මන්ට් එකෙන් සමුගෙන යන්නේ.